Hi guys, කොහොමද කට්ටියට? ඉතින් ඔන්න අදත් එහෙනම් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලන් සියලුම දෙනාම අයබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම ඕගොල්ලන්ට රිවිව් කරන්න ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ PLEXTONE XMOWi VX2 කියන මෙන්න මේ ගේමින් ඉයර්ෆෝන් එක ගැන තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේ ප්‍රොඩක්ට් එක මේ දවස්වල ශ්‍රී ලංකාව තුළ රුපියල් 2500ක් වගේ දෙද්දි මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක මිලදී ගන්න පුළුවන් දරස් link එක මම මේ වෙද්දි පල්ලෙහා තියෙන description area එකේ වගේම comment section එකේ පින් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන් මේක මිලදී ගන්නවා නම් ඔයගොල්ලන්ට මෙන්න මේ දැන් ඩිස්ප්ලේ වෙන කූපන් කෝඩ් එක පාවිච්චි කරොත් ඔයගොල්ලන්ට ඩිස්කවුන්ට් එකක් සහිතවම ඔයගොල්ලන්ට මෙන්න මේ PLEXTONE VX2 කියන මෙන්න මේ ගේමින් ඉයර්ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි වීඩියෝ එකට යන්න කලින් ඔයගොල්ලන් මාව තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව අද වීඩියෝ එකෙන් මෙන්න මේ PLEXTONE VX2 කියන මෙන්න මේ ගේමින් ඉයර්ෆෝන් එක ගැන කතා කරමු. හරි ඉතින් අපි එහෙනම් දැන් මුලින්ම මෙන්න මේ ඉයර්ෆෝන් එක අන්බොක්ස් කරලා බලමු අපිට මේ පැකේජ් එක ඇතුලේදී මොනවාද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මේක අන්බොක්ස් කරන්න කලින් ඔයගොල්ලෝ එක්ක මම මුලින්ම මේ බොක්ස් එක ගැන පොඩ්ඩක් කතා කරන්නම්. ඉතින් මේ බොක්ස් එකේ ෆ්‍රන්ට් සයිඩ් එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට MOBI කියලා මේගොල්ලෝගේ ලෝගෝ එක සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි VX2 කියලා සඳහන් කරලා තියෙනවා වගේම අපේ ප්‍රොඩක්ට් එකේ පික්චර් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අපි මේ බොක්ස් එකේ සයිඩ්ස් බලද්දී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට VX2 ගේමින් හෙඩ්සෙට් කියලා මේගොල්ලන් සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි අපි මේ බොක්ස් එකේ බෑක් සයිඩ් එක බලුවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ ප්‍රොඩක්ට් එකේ තියෙන මේන් කී ෆීචර්ස් ගැන මේගොල්ලන් සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි ඒව ගැන අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකේ ඉස්සරහට ඔයගොල්ලෝ එක්ක මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම එහෙනම් දැන් මේක මේ විදිහට අන්බොක්ස් කරගන්නවා. ඉතින් අන්බොක්ස් කරාට පස්සේ ඔයගොල්ලන්ට මුලින්ම බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට අවුරුද්දක වොරන්ටි එකක් තියෙනවා කියලා සඳහන් කරලා තියෙන මෙන්න මේ විදිහේ වොරන්ටි කාඩ් එකක් ලබා දීලා තියෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට යූසර් මැනුවල් එක හම්බෙලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ විදිහට medium, large සහ small කියන sizes තුනෙන්ම අපිට මෙන්න මේ විදිහට ear tips මේගොල්ලන් ලබා දීලා තියෙනවා. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට තවත් plastic switch එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මේකෙන් කරන්නේ සාමාන්‍යයෙන් අපේ earphone එකේ තියෙන cable එකේ දිග අඩු සහ වැඩි කරන්න අපිට මේක හරහා පුළුවන්. ඉතින් ඒකෙන් හින්දා අපිට ඒකත් ගොඩක් හොඳ option එකක්. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ VX2 කියන gaming earphone එක බලා ගන්න පුළුවන්. හරි. ඉතින් ඔන්න ওই විදිහට තමයි ඔයගොල්ලන්ට මෙන්න මේ PLEXTONE VX2 කියන මෙන්න මේ earphone එකේ තියෙන unboxing experience එක බලා ගන්න පුළුවන් උනේ. ඉතින් දැන් මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න කැමතියි මෙන්න මේ earphone එකේ තියෙන appearance එක ගැන. ඉතින් මේකේ appearance එක ගැන කතා කරද්දී ඔයගොල්ලෝ එක්ක මම මුලින්ම මෙන්න මේ earphone එකේ head එකේ ඉඳලම කතා කරන්න පටන් ගන්නවා. ඉතින් මේකේ head එක බැලුවම ඔයගොල්ලන්ට මුලින්ම බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට MOBI logo එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකෙදී අපිට magnet එකක් බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මේකේ තියෙන මෙන්න මේ magnet එක නම් අපිට ගොඩාක්ම හොඳ මට්ටමක තියෙනවා කියලා කියන්න අමාරුයි. ඒ වගේම තමයි අපි මෙන්න මේ earphone එකේ තියෙන price එකත් එක්ක compare කරලා බලද්දී සාමාන්‍යයෙන් average මට්ටමේ magnet එකක් තමයි අපිට මෙන්න මේ earphone එකේදී බලා ගන්න පුළුවන් එන්නේ. ඉතින් කොහොම නමුත් අපිට මේකෙදී ගොඩාක් හොඳ මට්ටමේ magnet එකක් නම් බලා ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම තමයි මේකේ head එක මේගොල්ලන් plastic සහ metal වලින් තමයි design කරලා තියෙන්නේ. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ left side එක සහ right side එක විදිහට මේගොල්ලන් මේ විදිහට නම් කරලා තියෙනවා. ඉතින් මේක අපිට තැන් දෙකකින් නෙමෙයි තැන් තුනකින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පළවෙනියටම මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. දෙවෙනියට ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. තුන්වෙනියට ඔයගොල්ලන්ට මෙන්න මෙතනිනුත් මේගොල්ලන් මේ විදිහට අපේ earphone එකේ තියෙන left side එක සහ right side එක අඳුර ගන්න පුළුවන් විදිහට මේ විදිහට නම් කරලා තිනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අපි මෙන්න මේ earphone එකේ තියෙන මෙන්න මේ cable එක ගැන කතා කරද්දී සාමාන්‍යයෙන් 1 meters විතර දිගක් තියෙන විදිහට තමයි මේගොල්ලන් design කරලා තියෙන්නේ. ඉතින් කොහොම නමුත් මේකේ තියෙන cable එක නම් මේගොල්ලන් ගොඩක් හොඳ මට්ටමින් මේගොල්ලන් design කරලා තිනවා. ඉතින් සාමාන්‍යයෙන් අපිට premium look එකක් අපිට මෙන්න මේ earphone එක තුල බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ earphone එකේ තියෙන multi functional wire control එක. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට මුලින්ම බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ sound එක අඩු වැඩි කරන්න පුළුවන් මේ විදිහේ volume control එක පිහිටලා තිනවා. ඒ වගේම තමයි මෙතනින් ඔයගොල්ලන්ට microphone එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේ විදිහේ multi functional key එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන් සාමාන්‍යයෙන් Spotify, Apple Music වගේ platform
platforms වල ඔයගොල්ලන් සාමාන්‍යයෙන් සින්දු වගේ අහනවා නම් ඒවයේ තියෙන සින්දු ඔයගොල්ලන්ගේ next සින්දුවට මාරු වෙන්න එහෙම නැත්නම් previous සින්දුවට වගේ මාරු වෙන්න වගේ දේවල් ඔයගොල්ලන්ට මෙන්න මේ multifunctional key එක හරහා ඔයගොල්ලන්ට ලේසියෙන්ම කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි අපිට මෙන්න මේ earphone එකේදී 3.5mm audio jack එකක් තමයි බලා ගන්නත් පුළුවන් වෙන්නේ. හරි. ඉතින් දැන් එහෙනම් මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න යන්නේ මෙන්න මේ PLEXTONE VX2 කියන මෙන්න මේ earphone එකේ තියෙන speaker එකේ audio quality එක අපිට මොන විදිහටද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඒ සඳහා මම මුලින්ම මේ විදිහට මගේ earphone එක මගේ smartphone එකට දැන් connect කරගෙන තියෙන්නේ. ඉතින් මම එහෙනම් දැන් මෙතනින් මේ විදිහට සින්දුවක් play කරලා බලලා මේකේ තියෙන audio quality එක මට මොන විදිහටද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා මම ඔයගොල්ලෝ එක්ක දැන් share කරගන්න තමයි යන්නේ. ඉතින් මම එහෙනම් දැන් මේ විදිහට song එකක් play කරනවා. right. A few minutes later. හරි. ඉතින් මම එහෙනම් දැන් මේ විදිහට සින්දුවක් ප්ලේ කරලා බැලුවා. ඉතින් මේකේ තියෙන price range එකේ හැටියට සාමාන්‍යයෙන් රුපියල් 2500ක වගේ මිලදී ගන්න පුළුවන් earphone එකක් එක්ක compare කරලා බලද්දි මට මෙන්න මේ earphone එකේ තියෙන audio quality එක ඇත්තටම කිව්වොත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා කියලා කියන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් bass එකෙත් අපිට ගොඩාක් ලොකු අවුලක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් crispy විදිහට ඔයගොල්ලන්ට මේකෙන් audio එකක් අහන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න කැමතියි මෙන්න මේ earphone එකේ තියෙන microphone එකේ quality එක අපිට මොන විදිහටද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඒ සඳහාත් මම මේ විදිහට මුලින්ම මගේ ස්මාර්ට්ෆෝන් එකට මම මේ විදිහට මගේ earphone එක connect කරගෙන තියෙන්නේ. ඉතින් අපි එහෙනම් දැන් මේ විදිහට record එකක් අරගෙන බලමු. අපේ මෙන්න මේ earphone එකේ තියෙන microphone එකේ quality එක අපිට මොන විදිහටද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. හරි. ඉතින් දැන් ඉඳන් ඔයගලන්ට මාව ඇහෙන්නේ මෙන්න මේ PLEXTONE VX2 කියන මෙන්න මේ gaming earphone එකේ තියෙන inbuilt තියෙන microphone එකෙන්. ඉතින් මම හිතනවා ඔයගලන්ට යම් කිසි අදහසක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. මොකද කිව්වොත් අපිට සාමාන්‍ය මාකට් එක තුළ රුපියල් 2500ක් වගේ මුදලකට මිලදී ගන්න පුළුවන් earphone එක තියෙන audio quality එකක් තමයි මෙන්න මේ microphone එකේ තියෙන quality එක තමයි ඔයගලන්ට දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අයිසරයක් කිව්වොත් ඔයගලන්ට දැන් මේ මාව ඇහෙන්නේ PLEXTONE VX2 කියන මෙන්න මේ gaming earphone එකේ තියෙන inbuilt තියෙන microphone එකෙන් ඇහෙන විදිය තමයි දැන් මේ ඔයගලන්ට ඇහෙන්නේ. ඉතින් මම හිතනවා ඔයගලන්ට යම් කිසි අදහසක් මෙන්න මේ microphone එක ගැන ලබා ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. හරි. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලෝ එක්ක මෙන්න මේ PLEXTONE VX2 කියන earphone එකේ තියෙන unboxing experience එක ගැන කතා කරා. ඒ වගේම තමයි මේකේ තියෙන first impression එක සහ මේකේ තියෙන appearance එක ගැන ඔයගොල්ලෝ එක්ක කතා කරා. ඒ වගේම තමයි ඊට පස්සේ මම ඔයගොල්ලෝ එක්ක මේකේ තියෙන audio quality එක, ඒ කියන්නේ මේකේ තියෙන speaker එකේ quality එක සහ මේකේ තියෙන microphone එකේ quality එක ගැනත් ඔයගොල්ලෝ එක්ක අද මම මේ වීඩියෝ එකෙන් කතා කරා. ඉතින් අවසාන වශයෙන් ඔයගොල්ලන්ට මෙන්න මේ PLEXTONE VX2 කියන මෙන්න මේ earphone එක ඔයගොල්ලන්ට black, green සහ red කියන colors තුනෙන්ම මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මෙන්න මේ PLEXTONE VX2 කියන මෙන්න මේ earphone එක මේ දවස්වල මාකට් එකේදී ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් රුපියල් 2500ක් වගේ දෙද්දි මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේ දැන් ඩිස්ප්ලේ වෙන කූපන් කෝඩ් එක පාවිච්චි කරලා ඔයගොල්ලන් මේක මිලදී ගත්තොත් ඔයගොල්ලන්ට ඩිස්කවුන්ට් එකක් සහිතවම ඔයගොල්ලන්ට මෙන්න මේ PLEXTONE VX2 කියන මෙන්න මේ ගේමින් earphone එකත් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද මම ඔයගොල්ලන්ට මෙන්න මේ PLEXTONE XMOWi VX2 කියන මෙන්න මේ ගේමින් earphone එකේ රිවිව් එකක් අරගෙන ආවේ. ඉතින් මේ වගේ වීඩියෝ ඔයගොල්ලන් ඉස්සරහටත් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ මාව social media වල follow කරලා නැත්නම් අනිවාර්යයෙන්ම follow කරන්න, වීඩියෝ එක හොඳ නම් like කරන්න, share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලන් සියලුම දෙනාට සුබ